දැන් සල්ලි ආවට පස්සේ මාර කෝලම් තියෙන්නේ ඈ. දැන් මෙච්චර දවස් මේ කාපු බිස්කට් කන්න බෑ. ටින් කෑම කන්න බෑ. ඈ දැන් මොනාද ඕනේ? මං දැන් හෙට ගෙනල්ලා දෙන්නම් කිව්වනේ මාළු එහෙම. දැන් මාළුමයි ඕනේ දවල්ට. දැන් අත් එහෙම අත් කකුල් ඔක්කොම දර දඬු කරගෙන මේ මේ ආයෙත් ඒව ගණ්ඩවත් දෙන්නේ නෑ චුට්ටක් ඉතින් කො. මට බෑ. මට මාළු ඕනේ. එහෙමද? පොඩ්ඩක් ඉතින් හැරෙමුකෝ මේකේ සුවඳවත් බලමුකෝ. දැන් මේ පැකට් එක කැඩුවේ මම. මේ බලන්නකෝ එකක් එකක් මේ සුවඳ බලන්න. සුවඳ බලන්න මාළු සුවඳ එන්නේ ඒකේ. ඒවා බලන්න කැමතිත් නෑ. දැන් මං මොනාද කරන්නේ එතකොට? දැන් එපා දේ කියන්නේ මේක. එපා. දැන් මොකද කරන්නේ මම? දැන් එහෙනම් මම ගිහිල්ලා මාළු ගේන්නද? කෝ? කෝ ඉතින්? ඇයි දැන් තරහෙන්? දැන් මාළු ගෙනාවොත්ද යාළු වෙන්නේ? චුට්ටක් ඒකේ සුවඳවත් බලමුකෝ චුට්ටක් මේ. මේ බලන්න සුවඳ බලන්න. එපාද? එහෙනම් ඉතින් ආයේ මොනාද කරන්නේ මං? කෝ ඉතින්? දැන් ඉතින් තරහ වෙන්නේ මොකටද? ඉතින් හැරෙන්නකෝ. මාළු ඕනේ මට. හරි. මං අරන් එන්න. කෝ හැරෙන් හැරෙන් හැරෙන්. මං අරන් එන්න යන් දෙන්නම. හරි ඉතින් තරහ වෙන්නේ මොකටද? හැරෙන්න හැරෙන් මං ගේන්නම් ඈ. මං ගිහින් ගේන්නම්. හරිද?.